අපි අද මේ අවුරුදු උත්සවයක් සංවිධානය කරලා තියෙනවා. අපි ඒකේ මූලාරම්භය තමයි මේ සූදානම් වෙන්නේ. මුලින්ම බණ්ඩාර දිසානායක තෙල් පහන් දල්වනවා. අත පිච්චෙන්නේ නැහැ. මීළඟට සබීර් විජේදිසා මහතා තෙල් පහන් දල්වනවා. පුංචි අර මේ එන්න කිය. අඬ ගහන්න. මල්ලි එන්න. දෙන්නම එන්න. සුනිල් මාමා ආවා. කො අර මේ අඬ ගහන්න. මීළඟට හායි ගයිස්, කොහොමද? ඉතින් මුල් ටික මං ඔයාලට අහන්න දුන්නා. මේ ටික ඉතින් මං විස්තර කරලම කියන්නම්කෝ. මේ ඇවිල්ලා අපේ ෆැමිලි අවුරුදු උත්සවය. මේක අපි හැමදාම ඇනුවලි කරන අවුරුදු උත්සවයක්. හැබැයි මම YouTube channel එක පටන් ගත්තේ ළඟදි හින්දා සෝ මට කලින් අවුරුදු වල ඒවා හරියට ප්‍රොපර්ලි වීඩියෝ කරගන්න බැරි වුණා. මේ තමයි අපේ ෆැමිලි අවුරුදු උත්සව ඕපනින් එක. ඉතින් මුලින්ම අපේ සීයා, තාත්තා, බාප්පා, එතකොටම අපේ තව සීයා කෙනෙක් හිටියා එයා, අම්මා, නංගි, මල්ලි මේ ඔක්කොම එකතු වෙලා තමයි මේක ආරම්භ කරේ. So watch it guys. මෙතනින් එහාට මම මුකුත් කියන්න යන්නේ නෑ. ඔයාලට තියෙන්නේ ෆන් එකේ අපේ අවුරුදු උත්සවේ මොනවද වුනේ කියලා බලන්න. ඒ මට කියන්න එපා. පේනව නේ? ඔයගොල්ලෝ පේන්නේ. පේනව මේ කිය. හරි කමක් නෑ. දන්නේ නැද්ද? ආ හරියම තිබ්බ හැබැයි. මේ මෙතන බලමු මුන්ට දැන් ගැට ගහන්න ඕන හොඳට පේනවා මට මට මට. ආ එන්න. මේ දෙකක් අද කරන්න බෑ. හොඳයිද? පේනවද? අපි කියන්නේ. නෑ. ආව්. ආ. හ්ම්. වැඩි කිය. පැත්තකට එන්න. දන්නේ. නෑ නෑ එන්න. කො ඔකේ. ආ. මේ බෑ මේ බෑ. හරියටම තිබ්බයි. කෝ දැන් එයි. එයි. ආයෙ වදින්ද? ඔව්. මේ ගියේ. මේ ගියේ. මේක. මේක. ආ හරි තව පොඩ්ඩයි පොඩ්ඩයි ආ. ඔව් ඔව්. අල්ලන්න බෑ අල්ලන්න බෑ. හරි හරි. ඔව් කොහොමද පේනවද දන්නේ නෑ. ආ හරි. ඔයත් තිබ්බා. ආ. අපි දෙන්නම තිබ්බා. ආ දෙන්නටම පළවෙනි දැන් ඈ. ඔව් ඔව් ඔයාද? අපි දෙන්නම එකට තිබ්බා. පේනවද? ඈ? ආ ඕකේ.. ඕකේ එන්න. කියන්න කියන්න කියන්න. ආ කරකන්න කරකන්න. 1යි 2යි 3යි. කරකවන්න ඕනේ කොහොමත් දැන් කෙලින් යන්න කෙලින්. යන්න. කොයිද යන්නේ? එන්න ඕනේ. එන්නකෝ. හරි හරි. තව චුට්ටයි තව චුට්ටයි. හරි හරි හරි. කියන්න තව චුට්ටයි බෝඩ් එක අල්ලන්න එපා. ඔය බෝඩ් එක තියෙනවා. ඔයාලගේ ළඟ. හරි හරි. ආ නැට්ට දීලා තියෙන්නේ. මේ මෙතන තිබ්බේ. මෙතන තිබ්බා. අන්න තිබ්බා තිබ්බා. තියන්න. තිබ්බා තිබ්බා. ඈ හරියටම තිබ්බා. ඇත්තද? තිබ්බා හරියට. තුන්දෙනෙක් කිව්වා. ඇත්තට පේන්නේ. ආ කරකලා යමු. අර කරන්න කියන්නේ. අපි මෙච්චර වෙලා ආවේ අක්කා වින්දාව ගැට ගන්න. ඇති ඇති ඇති. මේ කෙලින්. ආ හරි හරි ඔව් කෙලින් තමයි. කෙලින් තමයි යන්න. කෙලින්. එයත් යන්නේ මේ පැත්තට තමයි. එයත් යන්න බී යමු අර බීපු ගෑණි. ආ හරි හරි ආ හරි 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 ආ තව තව පාත් වෙලා. තව යන්න ඉස්සරහට. තව පොඩ්ඩක් පාත් නෑ නෑ. දකුණෙන් ගහලා. දකුණට වමට. දකුණට දකුණට දකුණට. නෑ නෑ වමට. වම වම. හරි හරි.